හායි කොහොමද ඔයාලට? ඉතින් වෙනදා වගේම මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මට මගේ පළවෙනි පැටියා හම්බුනාට පස්සේ ඇති වෙච්ච ලොකු ගැටලුවක් ගැන. ඉතින් ගොඩාක් අම්මලා ගොඩාක් බය වෙන කාරණයක් සම්බන්ධව තමයි අද මම කතා කරන්න හිතුවේ. චූටි පැටවන්ට එක්ක වැටෙන එක ගැන. ඉතින් චූටිම පැටවන්ට ගොඩක් වෙලාවට එක්ක වැටෙනවා. ගොඩක් සාමාන්‍ය දෙයක්. ගොඩක් බබාලට මේ එක්ක වැටෙන තත්ත්වය ඇති වෙනවා. සාමාන්‍යයෙන් මේක මාස 3ක් විතර ගියාම නැත්තටම නැති වෙලා යන බබාලා ඉන්නවා. ඉතින් ගොඩක් වෙලාවට අවුරුද්දක් විතර යනකම් බබාලට මේ එක්ක වැටෙන එක සාමාන්‍යයෙන් සිද්ධ වෙනවා. ඉතින් ගොඩාක් අම්මලා මේක බය වෙනවා. මොකද බබාලට එක වැටුනම මිනිත්තු කිහිපයක් තියෙනවා. ඉතින් මොනවද කරන්නේ? මේ දේවල් එක්ක අම්මලා ගොඩක් බය වෙනවා. ඉතින් ඒ හින්දා මම හිතුවා ඒ ගැන මේ වීඩියෝ එකෙන් ඔයාලව දැනුවත් කරන්න ඕනි කියලා. ඉතින් චූටිම පැටවන්ට ඇයි එක්ක වැටෙන්නේ? චූටිම පැටවන්ට අපි දන්නවා ඇතුලේ, ඒ කියන්නේ ශරීරයේ ඇතුලේ පද්ධතිය නිසියාකාරව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට චූටි පැටවුන්ගේ ඉපදිලා ටික කාලයක් ගියාට පස්සේ තමයි මේ පද්ධති નિયમિત විදියට ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් අන්න ඒ හින්දා මේ චූටි පැටවන්ට එක්ක වැටෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මේක එක්ක වැටීමේ සංසිද්ධිය තමයි අපි දන්නවා අපේ ශරීරයේ මැදින් මහා ප්‍රාචීරය තියෙනවා. ඉතින් උඩින් උරස් කුහරය සහ යටින් උදර කුහරය තියෙනවා. මේ දෙක වෙන් කරන්නේ මහා ප්‍රාචීරයෙන්. ඒ කියන්නේ ඩයෆ්‍රම් කියලා කියනවා. ඉතින් මෙන්න මේක උඩට පල්ලෙහාට බබාට පාලනය කරගන්න බැරි විදියට අනිච්චානුකව චලනය වෙනවා. මෙන්න මේ හේතුව හින්දා තමයි බබාට එක්ක හැදෙන්නේ. ඉතින් එක්කාව හැදෙන්න බබාගේ මේ විදියට මහා ප්‍රාචීරයේ වෙනස්කම් සිදු වෙන්නේ කොහොමද කියලාත් කතා කරොත් ගොඩක් වෙලාවට චූටි පැටවුන්ට කිරි බීලා වැඩි වුණාම, ඒ කියන්නේ ඕනවට වඩා කිරි පෙවුනට පස්සේ මේ කාව තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් ගොඩාක් අම්මලා අනිත් පැත්ත තමයි, මොකද අපිට වතුර තිබා වුණාම එක්ක වැටෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපේ වැඩිහිටියෝ කියනවා අනේ වතුර චුට්ටක් පොවන්න, බබාට කිරි පොවන්න, ඒ වගේ දේවල්. ඉතින් ගොඩක් වෙලාවට කිරි බීලා වැඩි වුණොත් තමයි චූටි පැටියෙකුට එක්කාව හැදෙන්න ප්‍රධාන කාරණයක් වෙන්නේ. මොකද එතකොට අර බඩ උඩට ගිහිලා මහා ප්‍රාචීරය චලනය වෙන්න පුළුවන් හින්දා ගොඩක් වෙලාවට මේ එක්ක වැටීමේ තත්ත්වය ඇති වෙනවා. මේක ගොඩක් වෙලාවට අපි දන්නවා කියන්නේ දැන් බ්‍රෙස්ට් ෆීඩ් කරන අම්මා කෙනෙකුට නෙමෙයි, ගොඩක් වෙලාවට මේ තත්ත්වය චූටි පැටවුන්ට ඇති වෙන්න පුළුවන්. අපි මේ බොටල් ෆීඩින් කරන, ඒ කියන්නේ ෆෝමියුලා ෆීඩ් කරන බබාලට. මොකද එයාලගේ මේ වාතය කට ඇතුළට යන්න තියෙන සම්භාවිතාවය වැඩි සහ වැඩිපුර කිරි පෙවෙන්න තියෙන සම්භාවිතාවය වැඩි හින්දා. ඉතින් තවත් එක වැටෙන කාරණයක් තමයි මේ වැඩිපුර වාතය චූටි පැටියාගේ බඩ ඇතුළට යන එක. ඉතින් ගොඩක් වෙලාවට චූටි පැටව කොච්චර නිවැරදි ඉරියව්වෙක් අපි කිරි දුන්නත් චූටි පැටවුන්ගේ බඩ ඇතුළට යම්කිසි වාතයේ ප්‍රමාණයක් බඩ ඇතුළට යනවා. ඉතින් එතකොට චූටි පැටවුන්ට එක්ක වැටෙන්න පුළුවන්. ඒ වගේම බබෙක් අඬනකොට ගොඩාක් කෑ ගහලා අඬනකොට බබාලා සංසුන් කරන්න අම්මලා කිරි දෙන අවස්ථා තියෙනවා. ඉතින් එතකොටත් වෙන්නේ බබාලා හරියට පියවරට කියන්නේ සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොටත් බඩ ඇතුළට වාතය යන්න පුළුවන්. ඉතින් මේ හේතුව හින්දාත් බබාට එක්කාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම චූටි පැටවුන්ට සාමාන්‍යයෙන් අපි කියනවා පැය 2කට 3කට සැරයක් කිරි දුන්නම ප්‍රමාණවත් කියලා. ඉතින් ළඟ කිරි වාර දෙනවා නම්, ඒ කියන්නේ චූටි පැටියෙකුට නිතරම කිරි දෙනවා නම් අන්න ඒ චූටි පැටියටත් නිතරම එක්කාව හැදෙන්න පුළුවන්. ඉතින් එහෙම කිරි දෙන්න එපා. සාමාන්‍යයෙන් බබාට පරතලයේ අදාළ පරතලයේ තියලා චූටි පැටියට බඩගිනි වුණාට පස්සේ කිරි දෙන්න අම්මලා විදියට අපි වග බලා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ හේතු සහ ඊට අමතරව අපි චූටි පැටියා ගොඩක් බඩගින්න ඉඳලා ඉක්මනට කිරි උරලා බඩ ඇතුළට ගන්නකොට මෙන්න මේ අවස්ථාවන් වලදීත් චූටි පැටියෙකුට එක්කාව හැදෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් එක්කාව කියන එක සාමාන්‍ය තත්ත්වයක්. අම්මලා ගොඩාක් බය වෙන්න ඕන කාරණයක් නෙමෙයි.
ඉතින් අපි කොහොමද මේ ඉක්ක වැටෙන එක වළක්ව ගන්නෙ? ඉක්ක වැටෙන එක වළක්ව ගන්න නම් අපිට පුළුවන් අර අපි දැන් කලින් කතා කරා ඉක්ක වැටෙන්න බලපාන්නේ මොනවද කියලා. ඒ ඉක්ක වැටෙන්නේ කියලා අන්නේ සාධක අපිට අවම කරගන්න පුළුවන් නම්, කන්ට්‍රෝල් කරගන්න පුළුවන් නම් මේ බබාලට ඉක්ක වැටෙන එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට නිවැරදි ඉරියව්ව පවත්වාගෙන කිරි දෙන්න බබාලගේ අර කිරි වාර දෙකක් අතර පරතරය නියමිත පරිදි පවත්වා ගන්න. ඒ වගේම තමයි කිරි දුන්නට පස්සේ නියමිත පරිදි ගුඩුස් අරින්න. මොකද සාමාන්‍යයෙන් කිරි දෙන ගමන් වුණත් කමක් නැහැ. ගුඩුස් අරින්න පුළුවන් නම් ගුඩුස් අරින්න. මොකද එතකොට බඩ ඇතුලේ වාතය පිරෙන එක අපිට අවම කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි බබාලට හැම වෙලේම කිරි දෙන්න යන්න එපා. බබා අඬන්නේ මම කලින් වීඩියෝ වලත් කියලා තිනවා බබා අඬන හැම වෙලාවෙකම බබා අඬන්නේ බඩගිනි වෙලා නෙමෙයි. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම බබාට චුට්ට කිරි දෙන්න යන්න එපා. ඉතින් මේ වගේ දේවල් වලින් සහ අනිත් එක කිරි දෙනකොට හොඳට මතක තියාගන්න බබා සංසුන් කරලා බබා සංසුන් වුණාට පස්සේ කිරි දෙන්න. එතකොටත් අපිට පුළුවන් මේ ඉක්කාව තත්ත්වය ඇති වෙන එක වළක්ව ගන්න. ඉතින් අපිට බබාට ඉක්කාව හැදුනොත් අපි මොනවද කරන්න ඕනේ? බබාට ඇත්තටම ඉක්කාව හැදුනොත් අපි මොකොත්ම කරන්න ඕනේ නැහැ. ඒක ඉබේම හොඳ වෙලා යනවා. ඉතින් අපිට එහෙම බලන් ඉන්න බැරි නම් අනිවාර්යෙන් බබාගේ අවධානය වෙන දෙයකට යොමු කරාට පස්සේ බබාට ඉක්ක වැටෙන එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා අම්මලා බබාලව අඬවනවා, බබාලව හිනස්සනවා. ඉතින් මේ දේවල් කරනවා. ඉතින් ඉක්ක වැටෙන එක නවත්තන්න බබාලා අඬවන්න නම් යන්න එපා. සහ විශේෂයෙන්ම බබාලා බය කරන්න යන්න එපා. මොකද චූටි පැටියෙක් චූටි කාලේදී ඒ විදිහට නිතර බය කරාට පස්සේ එයාලගේ ඒක මානසික වර්ධනයට බලපාන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. ඉතින් අවධානය වෙනත් විදිහට බබාගේ අවධානය වෙනත් පැත්තකට යොමු කරන්න පුළුවන් නම් එහෙම කරලා බබාගේ ඉක්කාව නැති කරන්න පුළුවන්. අපි ඉක්කාව ඇති වුණාට පස්සේ වෛද්‍යවරයෙක්ගේ ගාවට බබාව එක්කන් යන්න ඕන මොන අවස්ථාවේදී. ඉතින් ගොඩක් වෙලාවට ඉක්ක හැදෙන බබෙක් වෛද්‍යවරයෙකුට පෙන්වන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් ඉක්කාව හැදිලා විනාඩි කිහිපයක් ඇතුළත ඒක ඉබේම නැති වෙලා යනවා. ගොඩක් වෙලාවට මේක විනාඩි 10ට වඩා ඒ කියන්නේ විනාඩි 15ත් 20ත් විතර මේ ටිකක් දීර්ඝ කාලයක් තිබ්බොත් අපි වෛද්‍යවරයෙකුට පෙන්නන එක හොඳයි. සහ අනිත් එක බබාට නිතර ඉක්කාව හැදෙන හින්දා බබාට නිදා ගන්න අපහසු නම් වගේම කිරි බොන්න අපහසු නම් සහ බබා කිසියම් අපහසුතාවයකින් ඉන්නවා නම් මේ ඉක්කාව හින්දා අන්න ඒ වගේ අවස්ථාවලදී අපිට පුළුවන් වෛද්‍යවරයෙකුට බබාව පෙන්නලා බබාට ඉක්ක හැදෙන්න වෙනත් ශරීරයේ වෙනත් හේතුවක් තියෙනවද කියලා බලා ගන්න. ඉතින් මෙන්න මේ දේවල් තමයි බබාට ඉක්කාව හැදුනොත් කරන්න ඕන මොනවද? බබාගේ ඉක්කාව හැදෙන එක වළක්ව ගන්න අපි මොනවද කරන්න ඕනේ කියලා තමයි මම කතා කරේ. ඉතින් මම හිතනවා ඔයාලව පොඩි හරි දැනුවත් වීමක් කරන්න ඇති කියලා. ඉතින් දිගටම මගේ මදර්හුඩ් ජර්නි එකත් එක්ක එකතු වෙන්න. මේ වගේ දේවල් මගේ එක්ස්පීරියන්ස් එකෙන් මට වෛද්‍යවරු දුන්න උපදෙස් මේ විදිහට මම ඔයාලත් එක්ක ෂෙයා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මගෙත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා කියනවා.